Hi guys, welcome or welcome back to my YouTube channel. ඉතින් වෙනද වගේම ඔන්න ටික කාලයකට පස්සේ මං ඔයාලට ව්ලොග් එකක් අරන් ආවා. ඉතින් මම අද චූටි වෙනසක් කරන්න හිතුවා. ඉතින් මං මේ ව්ලොග් එක ගේන්නේ part 1 and part 2 විදිහට. ඉතින් ඔයාලට මේ පේන්නේ part 1 video එක. ඉතින් දැන් මං මේ කරන්නේ ඉංග්‍රීසි ක්ලාස් එකේ හෝම්වර්ක් එකක්. ඉතින් ළමයි ගොඩ ගැහිලා තියෙන වැඩ ටික එකින් එක හරි කරලා ඉවර කරගන්න ඕනි. ඒක නිසා තමයි දැන් මම මේක කරන්නේ. ඉතින් ඇත්තටම අද මම ඉස්කෝලේ ගියපු නැති දවසක්. ඉතින් ඒ දවසෙන් මිනිත්තු කිහිපයක් තමයි මම මේ ඔයාලත් එක්ක ෂෙයා කරගෙන තියෙන්නේ. ඉතින් මම දැන් මේ එකත් ඉවර වෙලා ග්‍රේඩ් 11 වල බුද්ධාගම ලෙසන් එකක් චුට්ටක් පාඩම් කරන්න තමයි දැන් මේ ගත්තේ. ඉතින් දැන් නම් ස්ටඩි ටේබල් එක චුට්ටක් අස් කරන්න වෙලා ළමයි, පෑන් පැන්සල් හැම තැනම. ඉතින් දැන් ඔයාලට මේ පේන්නේ මං චුට්ටක් ස්ටඩි ටේබල් එක අස් කරනවා. ඒත් එක්කම මට පොඩි ස්කූල් එකේ ආර්ට් ටීචර් දීපු චිත්‍රයක් අඳින්නත් තියෙනවා. මම දැන් ස්ටඩි ටේබල් එක අස් කරලා දැන් මං මේ හදන්නේ ඒක අඳින්න. ඉතින් සම්පූර්ණ ආර්ට් එක අඳින වීඩියෝ එක මේකේ නැහැ. ඒක ඔයාලට බලා ගන්න පුළුවන් පාර්ට් 2 එකෙන්. ඉතින් මේකේ තියෙන චූටි කොටසක් විතරයි. එහෙනම් අදට මං යනවා. හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න.